අයිබෝවන් LankaDroid ප්‍රෝග්‍රමින් කුප්පිය ජව පාඩම් මාලාවෙන් 9 වෙනි කොටසත් එක්ක තමයි ඔයාලා එකතු වෙලා ඉන්නේ. අද වීඩියෝ එක ස්විච් ස්ටේට්මන්ට් ගැන. මම සඳනිකා. හරි, මේ තියෙන්නේ අපේ පාඩම් මාලාව. මේකේ පළවෙනි කොටස් කීපේ මගේ අරන කෙනෙක් ඉන්නවා නම් උඩ තියෙන මේ link එකෙන් ගිහලා බලන්න පුළුවන්. අපි අන්තිමට කතා කරේ if else ගැන. අද වීඩියෝ එක ස්විච් ගැන. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන දේවල් තමයි මේ ස්විච් කේස් එකක් කියන්නේ මොකක්ද? ස්විච් කේස් එකක් if else එකකින් වෙනස් වෙන්නේ කොහොමද කියලා වගේම ස්විච් කේස් එක පාවිච්චි කරන්නේ කොහොමද කියන එක එක්සැම්පල් එකකින් අපි බලමු. අන්තිමට මම ඩෙමෝ එකකිනුත් ඔයගලන්ට පෙන්නන්නම්කෝ. වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාලා තම අපිව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපිව subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා ඔයාලට පුළුවන් අපේ channel එකේ ඉස්සරහට දාන videos ගැන notification එක ගන්න. programming වලට ආස ඔයාලට වැදගත් වෙන ගොඩක් videos මේ channel එකේ ඉස්සරහට බලන්න පුළුවන්. ඔයාලා දැනටම දන්නවනේ මේ තියෙන්නේ LankaDroid programming කුප්පිය අපේ FB private group එකේ QR code එක. ඔයගොල්ලන්ට පුළුවන් මේ QR code එක scan කරලා අපේ ගෲප් එකට ජොයින් වෙන්න. ප්‍රෝග්‍රෑමින් කරගෙන යද්දී ඔයගොල්ලන්ට එන ප්‍රශ්න මේ ගෲප් එකේ පෝස්ට් කරන්න පුළුවන්. ගෲප් එකේ ඉන්න, ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න, ඔයාලගේ ප්‍රශ්න උත්තරේ දන්න ඕනම කෙනෙක් ඔයාලට උදව් කරයි. ඒ වගේම ඔයාලා දන්න දෙයක් තියෙනවා නම් ඒකත් ගෲප් එකේ ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදම අපේ ගෲප් එකට ජොයින් වෙන්න. හරි. අපි එහෙනම් අද වීඩියෝ එක පටන් ගමු. අපි මුලින්ම බලමු මේ ස්විච් කේස් එක කියන්නේ මොකක්ද කියලා. මොකක් හරි වේරියබල් එකක තියෙන වැලියු එකට අනුව එකකට එකක් වෙනස් දෙයක් අපිට කරන්න ඕන නම් අපිට පාවිච්චි කරන්න වෙන්නේ if else එකනේ. ඒතර මේ if else එකේ හැම වැලියු එකකටම if else ලියලා ඉන්න ගියාම අපේ කෝඩ් එක ගොඩක් ලොකු වෙනවා. ඒ වගේම ඒ කෝඩ් එක තේරුම් ගන්නත් ටිකක් අමාරු වෙනවා. අන්න ඒකට විසඳුමක් විදිහට තමයි මේ ස්විච් එක හදලා තියෙන්නේ. ස්විච් එකෙන් අපිට පුළුවන් වේරියබල් එකකට රන් ටයිම් එකේ එන වැලියු එක අනුව වෙනස් දේවල් කරන්න කියලා සරලව අපේ කෝඩ් එක ලියන්න. මෙහෙම ස්විච් එකේ වැලියු එකට අදාළව දෙයක් වෙන එකට අපි කියනවා කේස් එකක් කියලා. අපි බලමු කොහොමද මේ ස්විච් එකකින් එහෙම කෝඩ් එකක් ලියන්නේ කියලා. මේ තියෙන සරල උදාහරණයක්. මේ රූපේ පෙන්වලා තියෙන විදිහට ස්විච් එකේදී කරන්න තියෙන්නේ ස්විච් කියලා ලියලා ඊළඟට වරහන් ඇතුලේ ස්විච් එක විදිහට යූස් කරන්න ඕන වේරියබල් එකේ නම මෙන්න මේ විදිහට ලියන එක. ඊට පස්සේ ඒ ස්විච් එකක් විදිහට යූස් කරන වේරියබල් එකේ අපිට දෙයක් වෙන්න ඕන වැලියුස් ටිකට අදාළව අපි අපේ කේසස් ලියනවා. එහෙම කේස් එකක් ලියද්දී කේස් කියලා මුලින් ලියලා ඊට ඉස්සරහින් ඒකට අදාළ වැලියු එක ලියලා අපි කෝලන් එකක් දානවා. ඊට පස්සේ ඒකට ඉස්සරහින් තමයි මේ වැලියු එක අවුතින් වෙන්න ඕන මොකක්ද කියන ස්ටේට්මන්ට් එකක් ලියන්නේ. විශේෂයෙන්ම මතක තියාගන්න මේ ස්විච් එකකට යූස් කරන්න පුළුවන් මොන විදිහේ වේරියබල්ස්ද කියන එක. අපිට යූස් කරන්න පුළුවන් byte, short, int, long, char, enums වගේම string variables. ඒ වගේම මේ byte, short, int, char, long වල තියෙන wrapper type variables උත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ int නම් integer variables, char නම් character variables වගේ දේවල්. ඒ ඇරුණම වෙන data type එකක් මේ switch statement එක use කරන්න බෑ. ඒ වගේම case එකත් එක්ක use කරන value එක. ඒ කියන්නේ case කියලා අපිට ඉස්සරහින් ලියුවේ අන්න ඒකේ data type එකයි switch එකත් එක්ක use කරන variable එක. ඒ කියන්නේ අපි switch කියලා ලියලා වරහන් ඇතුලේ variable name එකක් අන්න ඒකේ data type එකයි දෙක සමාන වෙන්න ඕන. දැන් කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන් අපි මෙහෙම variable එකේ values එකින් එකට වෙන්න ඕන දේ දුන්නට අපි එහෙම දෙන value එකක් නැතුව වෙන value එකක් ආවොත් මොකද වෙන්නේ කියලා. ඇත්තටම අපිට එහෙම එන්න පුළුවන් හැම value එකක්ම switch එක ඇතුලේ දෙන්න බැහැනේ. අන්න ඒ නිසා අවශ්‍යම වෙන values ටිකට අදාළව අපි cases ලියනවා. ඊට අමතරව වෙන ඕනම value එකක් ආවොත් වෙන්න ඕන දේ ලියන්න default කියලා අපි වෙනම case එකක් පාවිච්චි කරනවා. මේ තියෙන default එකත් එක්ක ලියපු switch එකක්. මේ default එක use කරද්දී තියෙන එකම වෙනස තමයි කලින් අපි case කියලා ලියලා ඊට ඉස්සරහින් value එකක් ලියුවානේ. මේකෙදි default එකේදී value එකක් ලියන්නේ. default කියන එක විතරයි අපි ලියන්නේ. ඊට පස්සේ සාමාන්‍ය විදිහට colon එක දාලා ඊට ඉස්සරහින් අපි අපේ statement එක ලියනවා. ඒ කියන්නේ වෙන්න ඕන දේ ලියනවා. දැන් ඔයාලට හිතෙනවා ඇති අපි මෙහෙම cases ලියලා values වලට අදාළව වෙනම කරන්න ඕන දේවල් දුන්නාම ඒ value එක આવතින් ඒකටම අදාළ ටික විතරයි මේකේ run වෙන්නේ කියලා. ඒක ඒ විදිහට නම් වෙන්නේ නැහැ. මොකක් හරි value එකකට අදාළව case එකක් true වුණොත් එතනින් පහළ ලියලා තියෙන හැම
ස්ටේට්මන්ට් එකක්ම රන් වෙන්න පටන් ගන්නවා. ඇත්තට මෙහෙම වෙනවද? හරි. අපි මේ විදිහට හිතා බලමු. අපි මොකක් හරි බල්බ් එකක හරි වෙන මොකක් හරි ඉලෙක්ට්‍රික් උපකරණයක හරි ස්විච් එකක් ඔන් කරාම එතනින් එහාට ඒක දිගටම වැඩ කරනවා නේද? අන්න ඒකම තමයි මෙතනදිත් වෙන්නේ. මොකක් හරි වැලියු එකකට අදාළව ස්විච් එක ඔන් වුණොත් එතනින් පල්ලෙහා තියෙන හැම ස්ටේට්මන්ට් එකක්ම රන් වෙන්න පටන් ගන්නවා. එහෙනම් දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් අපිට ඕන විදිහට අවශ්‍ය දේ විතරක් කරලා ආපහු ස්විච් එක ඕෆ් කරන්නේ කොහොමද කියලා. අන්න ඒකට තමයි අපි බ්‍රේක් කියන කීවර්ඩ් එක පාවිච්චි කරන්නේ. අපිට කරන්න තියෙන්නේ මේ විදිහට අවශ්‍ය වෙන දේවල් ටික කරන්න උනාට පස්සේ ස්විච් එක ඕෆ් කරන්න ඕන තැනින් බ්‍රේක් කියන කීවර්ඩ් එක දීලා සෙමිකෝලන් එක දෙන එක විතරයි. මේ තියෙන්නේ ඒ විදිහට ලියපු ස්විච් එකක්. මේක ඔයාලට පේනවනේ හැම කේස් එකකටම අදාළ ස්ටේට්මන්ට් එකට යටින් අපි බ්‍රේක් කියන කීවර්ඩ් එක දීලා තියෙනවා. හරි මම මේක එක්සැම්පල් එකකින් පැහැදිලි කරන්නම්කෝ. ඔයගොල්ලෝ හිතන්න අපිට age කියලා ඉන්ටිජර් වේරියබල් එකක් තියෙනවා. මේකේ තියෙන මේ වැලියු එක අනුව අපිට වයස print කරන ප්‍රෝග්‍රෑම් එකක් ලියා ගන්න ඕන. මේ තියෙන්නේ ඒ විදිහට ලියව ප්‍රෝග්‍රෑම් එකක්. බලන්න ඔයගොල්ලන් තේරුම් ගන්න පුළුවන්ද කියලා. හරි. මම මේක මේ විදිහට පැහැදිලි කරන්නම්. මෙන්න මේ රූපේ පේනවා තියෙන විදිහට අපි මුලින්ම කරන්නේ age කියන ඉන්ටිජර් වේරියබල් එක හදලා ඒකට වැලියු එකක් assign කරන එක. මෙතනදී මම assign කරලා තියෙන්නේ 4 කියන වැලියු එක. variables කියන කරපු වීඩියෝ එක මතකයි නේද? ඊට පස්සේ අපි කරන්නේ ඒ age කියන ඉන්ටිජර් වේරියබල් එක ස්විච් එක විදිහට සෙට් කරන එක. ඒ කියන්නේ ස්විච් කියලා ලියලා වරහන් ඇතුලේ බෙදෙන වේරියබල් නේම් එක විදිහට මේ age කියන එක සෙට් කරන එක. දැන් age කියන එකේ වැලියු එක 1 වුණොත් වෙන්න ඕන එක අපි කේස් එකක් ලියන්න හදන්නේ. ඒකට කේස් කියලා ලියලා 1 කියලා දාලා කොලන් එක දාලා තියෙනවා. ඊට පස්සේ ඒක true වුණොත් ඒ කියන්නේ අපේ age කියන එකේ වැලියු එක 1 නම් වෙන්න ඕන දේ ලියලා ස්විච් එක off කරන ඕන නිසා break කියන ස්ටේට්මන්ට් එක දීලා තියෙනවා. ඒ විදිහටම age කියන එකේ වැලියු එක 2 වුණත් වෙන්න ඕන දෙයි 3 වුණත් වෙන්න ඕන දෙයි වගේම 4 වුණත් වෙන්න ඕන දෙයි ලියලා තියෙනවා. ඒ හැම එකක්ම break කියන කීවර්ඩ් එකෙන් අපි වෙන් කරලා තමයි තියෙන්නේ. ඊට අමතරව මේ age කියන එකේ වැලියු එක 1 හරි 2 හරි 3 හරි 4 හරි උනේ නැත්තම් වෙන්න ඕන දේ ඩිෆෝල්ට් කියන එක යටතේ අපි ලියලා තියෙනවා. මෙන්න මේ විදිහට curly braces දෙකක් දාලා අපේ cases ටික මේ switch statement එකේ යටතේ අපි group කරලා තියාගන්නවා. ඒකෙන් තමයි අපි කියන්නේ මේ switch එකට අදාළ cases ටික තමයි මේ තියෙන්නේ කියලා. හරි. අපි එහෙනම් දැන් මේ example එකම demonstration එකකින් බලමු. මේ තියෙන ඔන්ලයින් කම්පයිල් එකක්. මේක මම මට ඕන ප්‍රෝග්‍රෑම් එක ලියලා තියෙනවා. මුලින්ම මම මෙතන වැලියු එක කියලා දෙන්න තමයි හදන්නේ. ඔය බලමුකෝ මෙයා රන් වුණාම මොකද print වෙන්නේ කියලා. හරි. case 1ට අදාළව තියෙන UR1 කියන වැලියු එක මෙතන print වෙලා තියෙනවා. ඊළඟට මම මෙතනට 2 කියන වැලියු එක දීලා බලනවා. case 2 එකට අදාළව තියෙන UR2 කියන වැලියු එක තමයි print වෙලා තියෙන්නේ. ඒ විදිහට මම මෙතනට 4 කියන වැලියු එක දීලා run කරලා බලනවා. එතකොට case 4 එකට අදාළව තියෙන UR4 කියන වැලියු එක තමයි print වෙන්නේ. දැන් අපි මෙතන දාලා නැති වෙන වැලියු එකක් දීලා බලමු 10 වගේ එකක්. ආල් දැක්ක නේද? එතකොට මේක යන්නේ අපේ තියෙන ඩිෆෝල්ට් එකට. ඒ වගේම මම දැන් -1 වගේ වැලියු එකක් දීලා බැලුවොත් ඒකත් යන්නේ ඩිෆෝල්ට් එකටම තමයි. හරි. මම දැන් මෙතන තියෙන break keywords ටික අයින් කරනවා. ඊට පස්සේ බලන්නකො මොකද වෙන්නේ කියලා. මම මෙතන age එකයි 1 කරාට පස්සේ ඔයාලා දැක්ක නේද? 1 කියන කේස් එක true වුණාට පස්සේ එතනින් එහා තියෙන ඔක්කොම ටික print වෙලා තියෙනවා. දැන් මම මෙතන වැලියු එක 3 වගේ එකක් දුන්නොත් මේ true වෙන්නේ 3 කියන කේස් එකනේ. එතනින් පල්ලෙහා තියෙන ඔක්කොම ඒවා ටික print වෙලා තියෙනවා. මම 3 එක ගාවට විතරක් දෙන්න break එකක් දාලා බලන්නම්කෝ. දැක්ක නේද? එතකොට print වෙන්නේ 3 කියන එක විතරයි. ඒක print වෙලා ඊට පස්සේ අපේ ස්විච් එක ඔෆ් වෙනවා. හරි එහෙනම් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. අපි ඊළඟ වීඩියෝ එකෙන් Java වල තියෙන loops ගැන බලමු. වීඩියෝ එකේ ඔයාලට තේරුණ තිබුණාම හරි දෙයක් තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න. එහෙම නැත්නම් අපේ group එකට post එකක් හරි දාන්න. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් like කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් මම අදට සමු ගන්නවා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. happy coding.